හයි, ඉතින් කොහොමද යාලට? හරිම ආදරෙන් අදත් පිළිගන්නවා වෙනදා වගේම මගේ රස ඩයරි YouTube channel එකට ඔයාලව. ඉතින් අද මම අරගෙන ආවේ රසම රස ඉස්සෝ ඩෙවල් එකක් හදන විදිහ. අපි බලමු එහෙනම් කොහොමද ඉස්සෝ ඩෙවල් එක හදන්නේ කියලා. මම අරන් තියෙනවා කොටුවට කපාගත්ත තක්කලි ගෙඩියක්, බීලූණු ගෙඩියක්, ලීක්ස් ටිකක්, අවමිරිස් කරල් දෙකක් වගේම මාළු මිරිස් කරලක්. ඒ වගේම හොඳට සෝදලා පොතු ඉවත් කරගත්ත ඉස්සෝ ග්‍රෑම් 200ක් විතර, තලාගත්ත ඉඟුරු සුදු ලුණු, කරදමුඟු, කරාබුන ඇටි, සීනි ටිකක් අරන් තියෙනවා, සෝය සෝස්, ටොමැටෝ සෝස් ටිකක් අරන් තියෙනවා, කෑලි මිරිස් ටිකක් වගේම ලුණු ටිකක්. ඉතින් අපි මුලින්ම භාජනයකට තෙල් ටිකක් දාලා හොඳට රත් වෙනකොට ඉස්සෝ ටික මුලින්ම බැද ගන්න ඕනි. ඉතින් ඔයාලා කැමති නම් ඔයාලට පුළුවන් ඉස්සෝ ටිකේ පොතුත් එක්කම මේ ඩෙවල් එක හදාගන්න. කොහොම හැදුවත් ඩෙවල් එක හරිම රසයි. හොඳට බැදගත්තට පස්සේ ඉස්සෝ ටික භාජනයෙන් අයින් කරගන්නවා. ඊට පස්සේ ෆෑන් එකට පොල් තෙල් මේසැහැඳි 4ක් විතර දාලා තලාගත්ත ඉඟුරු සුදු ලුණු, කරදමුඟු, කරාබුන ටික දාලා ටිකක් තෙම්පරාදු කරගන්නවා. මම මෙතනදී කෑලි මිරිස් කුඩු මේස හැන්දක් විතර එකතු කරගත්තා. ඔයා සැරට කන්න කැමති කෙනෙක් නම් කෑලි මිරිස් ප්‍රමාණය ඔයාගේ සැර අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ සෝය සෝස් ටික එකතු කරලා ලුණු ටිකක් එකතු කරගත්තා. ඊළඟට මේ සෝස් මිශ්‍රණයට කොටුවට කපාගත්ත බීලූණු ගෙඩියයි, අවමිරිස් කරල් දෙකයි, මාළු මිරිස් ටිකයි එකතු කරගන්නවා. ඉතින් මෙතනදි කියන්න ඕනි ගන්න එළවලු ගොඩක්ම තෙන් පරාදු කරන්න එපා. එතකොට අර තියෙන අමුගතිය නැති වෙනවා. අමුගතිය තියෙනකොට තමයි එළවලු වල ඩෙවල් එකේ නියම රස එන්නේ. ඉතින් මම මෙතනදි සීනි ටික එකතු කරගෙන හොඳට කලවම් කරගත්තා. ඊළඟට ටොමැටෝ සෝස් ටිකයි, කපාගත්ත ලීක්ස් ටිකයි එකතු කරලා කලවම් කරගන්නවා. ඊළඟට අපි හොඳින් බැදගත්ත ඉස්සෝ ටික මේ මිශ්‍රණයට එකතු කරගෙන අවසානයේ තමයි තක්කලි ටික එකතු කරගන්නේ. ඉතින් මේ තියෙන්නේ මම අද හදාගත්ත රසම රස ඉස්සෝ ඩෙවල් එක. ඔයාලත් ට්‍රයි කරලා බලන්න. ඉතින් අදත් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ඔයාට ගොඩාක් ස්තුතියි. ආයෙත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඔයාට සුබ